දවස මැවීම. හෙලෝ අම්මේ, මාරු සල්ලි තියෙනවද? අයියෝ. අනේ මං ගාව සල්ලි නෑනේ, දැන් මොකද කරන්නේ? මිස් ගාව සල්ලි නැත්තම් ඩයලොග් පේ ඇප් එකෙන් ගෙවන්න පුළුවන්. අම්මෝ, ඩයලොග් පේ නිසා මේ පාරත් මං බේරුණා. කෑෂ් ඔන් ඩෙලිවරි එනකන් සල්ලි ගණන් කරගෙන පර්ස් එක අතේ තියාගෙන හිටපු කාලේ ඉවරයි. ඩයලොග් පේ තියෙන්නේ දැන් ඒකට තමයි. දැන් ඩෙලිවරි එකෙන් ගෙදරටම ඇවිල්ලා එයාගේ ෆෝන් එකේ පෙන්නන QR code එක ස්කෑන් කරලා පේ කරන්න විතරයි තියෙන්නේ. මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකේ My Dialog app එකට ගිහිල්ලා Dialog Pay icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒකේ තියෙන scan QR option එක සිලෙක්ට් කරලා රයිඩර්ගේ අතේ තියෙන QR code එක ස්කෑන් කරන්න. දැන් ගෙවීමට අදාළ මුදල ටයිප් කරලා පේ කරන්න. ස්පෙෂල් නෝට් එක, ඩයලොග් පේ එකට ඕනෑම බැංකු ගිණුමක්, ඕනෑම ඩයලොග් ෆයිනෑන්ස් සේවින්ග්ස් ගිණුමක් වගේම ඊසි කෑෂ් වොලට් එක කනෙක්ට් කරලා පේ කරන්නත් පුළුවන්. විශේෂම දේ තමයි ඔයාලා ගෙවන ගාන රුපියල් 5000ට අඩුයි නම් ඒකට කිසිම අමතර ගාස්තුවක් ඇතුළත් වෙන්නේ නැහැ. ඒක විතරක් නෙවෙයි, ඔයාලා ඩයලොග් පේ හරහා කරන සෑම ගනුදෙනුවකටම GB එක බගින් මාසෙට GB 10ක් ඩේටා දිනා ගන්නත් පුළුවන්.